Hi guys. ඉතින් අද අපි කොහෙද යන්නේ? අද අපි කොහෙවත් යන්නේ නැහැ. අද අපි අපේ device එක upgrade කරන්න යන්නේ. අපි මොකටද අද අපි අප්ඩේට් වෙන්නේ? බලමුද? හා? ඉතින් අද ඉඳලා අපේ quality content එකක් දෙන්න ඕනින්දා ගෙනාවා අපි GoPro Hero12 එක. අපි බලමු මේක unbox කරලා බලමු. කියනකොට අපිට මේකත් එක්ක තව දේවල් ටිකක් තියෙනවා. මේක කරනවා. අපි එක්ක ඉන්න යාළුවෙක්. වෙන බෙන්ජි. හරි එයාත් අද අපේ වීඩියෝ එකේ ඉන්නවා. එයාත් ඉන්නවා. අපි බලමු අපිට තව තියෙනවා. charger එක. ආයෙ මොනවද තියෙන්නේ? ඉතින් තව තියෙනවා අපිට. battery. අපි බලමු. මොනවගේ අපි ඊට කලින් මෙච්චර කාල වීඩියෝ කරේ ෆෝන් එකෙන්. දැනට රෙකෝඩ් වෙන ෆෝන් එකෙන්. ඉතින් අද ඉඳලා අපිට පුළුවන් GoPro එකෙන් වීඩියෝ කරන්න. ඉතින් ඔයගොල්ලෝ කියනවා අපි මේ කැම් එක ගත්තේ camera.lk එකේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේම GoPro Hero12 ඒ වගේම ගොඩක් කැමරා ඒ වගේ accessories ඒගොල්ලන්ගේ shop එකෙන් ගන්න online විසිට් කරන්න පුළුවන්. එහෙනම් අපි මේක unbox කරලා බලමු. මම කරන්නේ. කොහොමද කරන්නේ? මෙතනින්. මෙතන මේ විදිහට. මම හරි ආසයි මගේ වැඩට. කෙටි කරලා. ඒ ඔයා. හරි. තියෙනවා මේකේ හාතා පෙට්ටියක් තියෙන ගැස්ස. ඒක මාර ක්වොලිටි විදිහට තියෙනවනේ. පොඩි පෙට්ටියක් තියෙන ගැස්ස. මේකේ මෙතන ගහලා තියෙනවා GoPro කියලා. ඒක ඕපන් කරනවා. තප්පයි මොනවා. මෙතන තියෙනවා GoPro එකේ QR code එක. ඒක පාවිච්චි කරන විදිය. ගමහරවාදාවක් තියෙනවා. තව පොතක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි පැක් එකේ GoPro එකෙන් අහලා තියෙනවා type C cable එකක් තියෙනවා. අනේක් තියෙනවා. අර මවුන්ට් කරන කෑල්ලක් තියෙනවා. GoPro එකේ බැටරිය තියෙනවා. ඊපස්සේ තවත් මවුන්ට් කරන කෑල්ලක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ ලස්සන තියෙනවා මේ GoPro එක. ඉතින් මම මේක මෙතන කොහෙන්ද මෙන්න මේ විදිහට තමයි GoPro එක තියෙන්නේ. මෙන්න තියෙනවා. මේක. ඉතින් ඔයාලට පෙන්නන්න මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි box එක තියෙන්නේ. මේ තියෙන්නේ type C cable එක. මේ තියෙන්නේ mount කරන කෑල්ල. මේ තව කෑල්ලක් තියෙනවා. මේ තියෙන්නේ තව නෑක්. මේ තමයි බැටරි එක. ඉතින් මේ තියෙන්නේ GoPro එක. ඉතින් ඔයාලට පේනවද දන්නේ මේකේ නිල් පාටනේ. ලස්සනට මොනවාද පොඩි පොඩි artworks ටිකක් දාලා. Your camera must be updated before you can use it. ඉතින් අපි GoPro එක on කරන්න කලින් මෙන්න මෙතන මේ QR එකක් තියෙනවා. QR එක ස්කෑන් කරලා ෆෝන් එකට app එක දාන්න ඉන්න. මොකද අපි GoPro එක පාවිච්චි කරන්න කලින් මෙතන ගහලා තියෙනවා වගේ cam එක අප්ඩේට් කරන්න ඕනේ. ඉතින් මේක අප්ඩේට් කරන්නේ කොහොමද? ස්කෑන් කරාට පස්සේ මොකක්ද එන්නේ කියලා මම ස්ක්‍රීන් රෙකෝඩින් එකක් දාන්නම්. එතනින් බලාගමු අපි කොහොමද මේ cam එක අප්ඩේට් කරන්න කියලා. අපි එහෙනම් cam එක on කරලා බලමු. මේ වටේට මෙන්න මේ විදිහට කොළ වලින් රැප් කරලා තියෙන්නේ මෙතනින් ගලවගමු. ඕනේ ගලවෙන්නේ. මේක. අම්මේ. අයියම්. යරවා. මෙතන තියෙන ස්ටිකර් එක. ඊට පස්සේ කැමරා ලෙන්ස් එකේ තියෙන ස්ටිකර් එකක් ගලවගමු. මෙන්න බෝන්ඩ් ලෙන්ස් එකේම තියෙන. මෙතන තියෙන ස්ටිකර් අපි ගලවගමු. ස්ටිකර් ටික ගලවුවම මේ විදිහට තමයි පේන්නේ. අපි ඊට
පස්සේ දාගන්න ඕනේ බැටරිය. ඉතින් බැටරියත් මේ විදිහට සීල් කරලා ඉන්නේ එකත් ගලව ගන්න ඕනේ. අම්මේ මෙතන තමයි බැටරි එක දාන්න තියෙන්නේ. බැටරි දාන්න charge කරන්න තියෙන මෙන්න මෙතන වල පේනවා දැන් මේ port එක. Type C port එකක් තියෙනවා. ඉතින් charge කරන්න ගන්න. මෙන්න මේක බැටරි දාලා මෙතන power button එක දැන් අපි ෆෝන් එකට මේගොල්ලන්ගේ ඇප් එක දාගන්න ඕනේ. මේක දාගත්තට පස්සේ ඉතින් ඒකෙන් දාලා ඊටු ටික කරන්න තියෙනවා. ඉතින් මේ GoPro Quick කියන මේ ඇප් එක තමයි අපි ඕපන් කරගන්න බලමු. මොකද වෙන්නේ කියලා. ඇප් එක ඕපන් වුණා. sign in වෙන්න ඕනේ මොකද අපි කලින් account එක හදපු හින්දා. ඉතින් බ්ලූටූත් on කරාට පස්සේ අපිට අපේ GoPro එක පෙන්නනවා. අපි කරගන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඇහෙන්නේ නැති GoPro එකට කනෙක්ට් වෙච්ච ගමන් ඒකෙන් පොඩි බීප් එකක් දෙනවා. අපි අපේ GoPro එකට දාන නම මොකද්ද? මොකක්ද? Tayare කියලා දාන්න. අපි දාමු Tayare කියලා. ඔන්න අපි අප්ඩේට් එක දැන් තමයි දාගන්නේ. ඉතින් අපේ කැම් එක අප්ඩේට් වෙද්දි ඉතින් මේගොල්ලෝ කියලා තියෙනවා අප්ඩේට් එක වෙලා ඉවරනාට පස්සේ GoPro එක ඔටෝම රීස්ටාර්ට් වෙයි කියලා. එතකොට අපේ කැමරාවේ පෙන්නනවා අප්ඩේට් ඩවුන්ලෝඩ් වෙනවා කියලා. ඉතින් මට ඒක ඕගොල්ලන්ට පෙන්වන්න දෙන්නේ නැහැ. මොකද මම ෆෝන් එකෙන් රෙකෝඩ් කරන හින්දා කැම් එක ඔන් කරන්න ඉඩයක් නැහැ. එන්න ඉතින් අප්ඩේට් එක වෙලා ඉවරනාට පස්සේ කැම් එකත් ඔටෝම ආපහු රීස්ටාර්ට් වෙනවා. මෙන්න මේ විදිහට තමයි අපේ පෙන්වන්නේ. ඉතින් අප්ඩේට් එකට පස්සේ අපි ආපහු ඔන් කරලා බලමු. ඔන්න ඉතින් අපේ GoPro එක ඔන් වුණා. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පැත්ත හරපුවම ඉතින් මෙතනත් ඉන්න අපි දෙන්න. හයි. Hi. මෙන්න අපි දෙන්න. ඉතින් අපි මෙන්න මෙච්චර කල් රෙකෝඩ් කරේ මෙන්න මේ ෆෝන් එකේ. අදින් පස්සේ ඉතින් මේ ෆෝන් එකට බයි කියන්න තමයි තියෙන්නේ. අපි කොහේ ට්‍රිප් එකක් යද්දි මොකද අපි කැම්පින් වගේ ගියපුවම අපිට බැටරි charge කරන්න දෙයක් නේද අපිට එක සැරේ බැටරි charge කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකට තමයි අපේ එක්ස්ට්‍රා බැටරිත් එක්ක ඔක්කොම බැටරි charge කරගන්න පුළුවන් විදිහට තමයි මේ බැටරි කේස් එක තියෙන්නේ. ඉතින් අපි බලමු මේකත් ඕපන් කරලා මේකේ මොනවද කොහොමද තියෙන්නේ කියලා. මෙතන තියෙන අපේ බැටරි කේස් එක මල්ටි ෆන්ක්ෂනල් බැටරි කේස්. ඒකත් එකක් තියෙනවා. මේකටත් අපිට හම්බෙලා තියෙනවා data cable. ඒකත් type C එක. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ බැටරි කේස් එක. අය මෙච්චර බරක් නෑ. මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මෙන්න මෙතන අපේ එක්ස්ට්‍රා බැටරි හම්බෙච්චව දාලා charge කරන්න පුළුවන්. මෙතන තමයි charge කරන charging point එක තියෙන්නේ. ඉතින් මේක නම් ওই විදිහට තමයි මේක නම් මහ ලොකු දෙයක් නෑ බලන්න. මම දැන් පරිස්සමට මේකේ බැටරි ටික අරන් යන්න පුළුවන්. මේ මැග්නට් එකක් තියෙන්නේ. මැග්නට් එකක් තියෙන්නේ. ඉතින් මේක බැටරි දාන්න විතරක්ම නෙවෙයි මෙන්න මෙතන තියෙන අපේ එක්ස්ට්‍රා SD card තිබුණොත් ඒවත් මෙන්න මේ පියන මෙන්න මෙතන තියෙනවා. එතන දාගෙන යන්න පුළුවන්. නැත්නම් ඒක නම් වටිනවා. මාත් ඒක දැනුයි දැක්කේ. මේ තියෙන මෙන්න මෙතන
අපේ එක්ස්ට්‍රා SD කාඩ් මොනවද තියෙනවනේ ඒවත් දාන්න යන්න පුළුවන්. බැටරි 3ක් දාන්න පුළුවන්. මෙතන SD කාඩ් 2ක් දාගෙන යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ GoPro Hero 12 එකේ කැමරා අන්බොක්සින් එක උනේ. ඉතින් ඔයගොල්ලන්ට ආපහු මතක් කරන්න ඕනි GoPro Hero 12 ඒ වගේම ඕනම GoPro එකක් ඒ වගේම ඕනම කැමරා ඇක්සසරිස් ඕනම දෙයක් ගන්න camera.lk එකට යන්න. ඉතින් ඒගොල්ලන්ගේ ඔන්ලයින් ස්ටෝර් එක තියෙනවා. ඔයගොල්ලන්ට ඔන්ලයින් ස්ටෝර් එකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ ඕනම දෙයක් buy කරන්න පුළුවන්. ඉතින් මේකේ කැමරා ක්වොලිටි කොහොමද කියලා අපිට ඊළඟ වීඩියෝ එකකින් ඉඳන් බලා ගන්න පුළුවන්. ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම තව මේක ගැන දන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. ඔව් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ කැමරා එකේ කැමරා ක්වොලිටි එක පික්චර් ක්වොලිටි එක කොහොමද. ඉතින් මේකට දැම්මේ නැහැ. මොකද අපිත් එක පාවිච්චි කරලා අපේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්කම ඔයගොල්ලන්ට ගේන්න ඕන ඉඳලා අපි නම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි මේකත් එක්ක හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.